ආයේ හුඩ් එකේ හැටි. උඹලා හොරෙන් රැස් වෙනවා පල්ලි යද්දි මස් කනවා. කාඩ ගහක් එකට තියලා මොරටුවේදි මං අස්සනවා. එතකොට මගේ වස් යනවා, ගොඩක් එවුන් ගස් යනවා. රට පටලලා අහුනොතින් ගල බන්දලා බස්සනවා. රට වටේම කඩත් වැඩිය අපි ගන්නේ ෆන්නේ. මාළු රසව හින්දා තමයි අතට තුරු මන්නේ. නෙම් මෙම් කියන්නේ අත ගන්න ගන්න. වැදුණු තමයි වැඩිය මරලා හං බරෙන්නේ ඒකයි හුඩ් එකේ හැටි. උඹලා හොරෙන් රැස් වෙනවා පල්ලි යද්දි මස් කනවා. කාඩ ගහක් එකට තියලා මොරටුවේදි මං අස්සනවා. එතකොට මගේ වස් යනවා, ගොඩක් එවුන් ගස් යනවා. රට පටලලා අහුනොතින් ගල බන්දලා බස්සනවා. රට වටේම කඩත් වැඩිය අපි ගන්නේ ෆන්නේ. මාළු රසව හින්දා තමයි අතට තුරු මන්නේ. නයි නෙම් මෙම් කියන්නේ අත ගන්න ගන්න. වැදුණු තමයි වැඩිය මරලා හං බරෙන්නේ ඒකයි හුඩ් එකේ හැටි. උඹලා හොරෙන් රැස් වෙනවා පල්ලි යද්දි මස් කනවා. කාඩ ගහක් එකට තියලා මොරටුවේදි මං අස්සනවා. එතකොට මගේ වස් යනවා, ගොඩක් එවුන් ගස් යනවා. රට පටල.